ඩුබයි වෙසක් මහෝත්සවේ සම්පූර්ණ අනුග්‍රහකත්වය දැක්වුවේ සම්පත් බැංකුව විසිනුයි. සම්පත් බැංකුවේ මේ වෙලාවේ නියෝජිත මහත්මෙක් ඇවිල්ලා ඉන්නවා, අපේ ලලංග මහත්මයා. ආයුබෝවන්. ආයුබෝවන්. මට කියන්න ලලංග මහත්මයා, දැන් මේ අපි ඉන්න දැන් මේ ඩුබයි වෙසක් උත්සවයේ අවසානයට ආපු වෙලාවේ මං හිතන්නේ අද මෙතනට අපිට කියන්න බෑ විශාල පිරිසක් ආවා. මුලින්ම කියන්න, ඇයි ඔබ වැනි ආයතනයක් මේ වගේ දෙයකට අනුග්‍රහයකට දායකත්වය දක්වන්න ඕන කියලා හිතුවේ? ඇත්තටම 1987 ලෝක බෞද්ධ සම්මේලනයේ අනුමැතියෙන් ආරම්භ කරන ලද සම්පත් බැංකුව ශ්‍රී ලංකාව තුළ නොයෙක් අවස්ථාවලදී බෞද්ධ කටයුතු නගා සිටුවීම සඳහා විශාල අනුග්‍රහයන් ලබා දෙනවා. ඒකම මේ ශ්‍රී ලංකාවේ ජනතාව වැඩි ප්‍රමාණයක් වාසය කරන මේ ඩුබායි දේශයේ මේ වගේ අවුරුදු වෙසක් උත්සවයක් සංවිධානය කරන්න, ඒකට අනුග්‍රහය දක්වන්න ලැබීම අපි ඉමහත් භාග්‍යයක් කොට සලකනවා. මොකද ශ්‍රී ලංකාව තුළ මෙන්ම ශ්‍රී ලංකාවෙන් බැහැරව මෙහි වාසය කරන සියලු දෙනාට ලාංකික හැඟීම ඇතිවෙන්න, ඒකම ලාංකික හැඟීම ඉස්මතු වෙන මේ වගේ උත්සව, මේ වගේ සංස්කෘතික කටයුතු නගා සිටුවන්න සම්පත් බැංකුව ඉත සිටින් බැඳී සිටිනවා. දැන් ඔබ සම්පත් බැංකු නියෝජිතයෙක් වශයෙන් නෙමේ, සාමාන්‍ය රසිකයෙක් විදිහට කොහොමද මේක වින්දේ? ඇත්තම කියනවා නම් වචන වලින් කියලා නිම කරන්න බෑ. මම දැන් ඊයේ මේ ඩුබායි වලට ආවේ, මම හිතුවේ නැහැ අද මේ වගේ සෙනඟක්, මේ වගේ විශාල ජනකායක් මේ භූමියේ ඉඳී කියලා. ඊයේ ඇවිල්ලා අපි මේ කටයුතු මේ සංවිධානය කරනකොට හිතුවේ නැහැ මේ වගේ ජනකායක් මම කොහෙත්ම බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඇත්තටම මෙහි සංවිධායක මණ්ඩලයට අපි විශේෂ ස්තුතියක් දක්වන්න ඕනේ මේ වගේ කටයුත්තක් මේ වගේ භූමියක පවත්වන්න ලැබීම. මොකද ඒක අපේ සංස්කෘතිය එක අංගයක්. වෙසක් උත්සවය කියන්නේ ලංකාවේ පවත්වන විශාලතම සංස්කෘතික මංගල්‍යය. ඒක ඒ වගේ මංගල්‍යයක් මේ ඩුබායි වගේ දේශයක පවත්වලා ඉතා සාර්ථකව මේක කරන්න ලැබීම ඉතාම ලොකු කටයුත්තක් මේ සංවිධායක මණ්ඩලේ. අපි ඒ සඳහා ස්තුතිවන්ත වෙනවා. ඉතින් මං හිතන්නේ අපි බොහොම ස්තුතිවන්ත වෙනවා, කියන්නේ ගොඩක් පිං කියලා කියන සම්පත් බැංකුවට මේ වගේ හොඳ දේවල් වලට දායකත්වය ලබා දීම ගැන. ඉතින් වන් ශ්‍රී ලංකා නාලිකාවේ මේ සියලු දේවල් නරඹන්න පුළුවන්. ඔබ මිතන ළඟ මහත්තයා තව මොනවා හරි කියන්න තියෙනවද? ඒකම අපේ සම්පත් බැංකුවේ ඒකම ලංකාවේ සිට මෙහෙ ගොඩක් ඇවිල්ලා ඉන්නවා. ලක්ෂ මම හිතන්නේ 2.5ක් 3ක විතර පිරිසක් ඉන්නවා. ඔවුන්ට නිවසේමෙන් බැංකු කටයුතු කරගෙන යන්න අපේ සම්පත් බැංකුවේ නියෝජිත මහතුරු මෙහෙ ඉන්නවා. නියෝජිත මහතුරු 3 දෙනෙක්ම අපි මෙහෙ ඉන්නවා. ඒකේ ඔවුන් හා සම්බන්ධ වෙලා මේ ඩුබායි දේශයේ ඉන්න සියලුම ශ්‍රී ලාංකිකයන්ට ගෙදර වගේ නිවසේමෙන් බැංකු කටයුතු, ඒ කියන්නේ ලංකාවේ හිටියා වගේ එහා සමානව බැංකු කටයුතු කරන්න අපි සලස්සලා දීලා තිනවා. මේ කටයුතු සම්පාදනය කරලා දීලා තිනවා. ඒ මහතුරුන්ව සම්බන්ධ කරගෙන ඔබගේ බැංකු කටයුතු කරගන්න කියලාත් මම මේ අවස්ථාවේදී ඉල්ලා සිටිනවා. ඔව්, ඉතින් මම දන්නවා මේ අපි නිතරම මේ මාධ්‍ය ආවරණය කරන්න එක එක තැන් වලට මේ යනවා. ඉතින් යනකොට ඔබගේ නියෝජිත මහතුරු අපිට නිතරම අමන අපේ ඇත්තටම හොඳ මිත්‍රයෝ. ඉතින් සියල්ල නරඹන්න පුළුවන් වන් ශ්‍රී ලංකාවේ රැඳී ඉන්න මේ ඩුබායි වෙසක් මහෝත්සවයේ.